महाविहार वंशिक श्याम पाली महानिकाय श्री कल्याणी सामग्री धर्म महासंघ सभावे अतिगरु महानायक दुरांदर प्रवचन कीर्ति श्री गुणरत्नाभिधान पिंबुरे श्री उदित वंदनीय महानायक महिंपानन वहांसेगे सद्दिन मतक धर्म देशनाव सिद्ध किरीम संधा वेडमकट वदाल कैलनीय विद्यालंकार महापिरवेन पति राजकीय पंडित शास्त्रपति वेलमिटियावे ज्ञान रत्न पंडित हामदुरान वहां सेट अपि गौरव पुरासरव आराधना कट सिटिनवा वंदनीय महानायक महिंपानन वहां से वेनुवेन अपगेरे करुणावेन सद्दिन मतक धर्म देशनाव देशनाकुट वदारणमि साधु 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 साधुकारे अपवत्वन्न नवतवतावक साधुकारे अपवत्वन्न नमस्कारे कियन्न पंसिल समादान वेन्न बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयम्पि बुद्धं शरणं गच्छामि द्वितीयम्पि धम्मं शरणं गच्छामि द्वितीयम्पि संघं शरणं गच्छामि जामि तत्यम्पि बुद्धं शरणं गच्छामि तत्यम्पि धम्मं शरणं गच्छामि तत्यम्पि संघं शरणं गच्छामि पाणातिपाता वीरमणी सिक्खापदं समादियामि अदिन्नादाना वीरमणि सिक्खापदं समादियामि कामे सुमिच्चाचारा वीरमणि सिक्खापदं समादियामि मुसावादा वीरमणि सिक्खापदं समादियामि सुरामेरय मध्यपमादट्ठाना वीरमणि सिक्खापदं समादियामि नमो तस्स
भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स अत्तिको महाराज तेन भगवा जानता पश्यता अर्हता सम्मा संबुद्धेन चत्तारो धम्मुद्देशा उद्दिट्ठायेहं ज्ञात्वाच दिस्वाच सुत्वाच अगारस्मा अनगार्यं पब्बजितो कतमे चत्तारो उपनीयति लोको अद्दुवो अत्तानो लोको अनभिस्सरो अस्सको लोको सब्बं पहाय गमनीयं ऊनो लोको अतित्तो तन्हा दासोति। गौरवनीय पिंबुरे सोमरत्न हामुद्रुवो तिनियावल रत्न ज्योति हामुद्रुवो पिंबुरे चांदिम हामुद्रुवो कीन हामुद्रुवान वहां सेला प्रधान शिष्य हिमिवरुनी वेडमकोट सिटीन नायक स्वामींद्र वरा प्रमुख प्रादेशीय महासंगरत्ने एतुलु सियलुम पूजनीय महासंगरत्न अवसराय श्रद्धा संपन्न गुणगरुक वासनावंत सत्पुरुष फिन्नतुनि ओब हेम केनेक्म पलमुवेन्म पंसिल समादं विला शीलवंत पिरिसक् बवट पत्तेला सूदानं वन्ने लोतुरा सम्मा संबुद्धचारण वहांसे विसिन देशना करांत यदुन बनपदयक मेनेहि करांत अद दावसे धर्म देशनावे मातृका वसेन मा युदागत्ते मज्जिम निकाये मज्जिम पन्नासके रट्टपाल सूत्र देशनावट आयत गाथा धर्मया अद दावसे मे विहारस्थाने धर्मदेशना पिंकम पवत्वन्ने कुमन अरमुना मूलकोटद कियन कारणे अपि हम केनेक्म होंदिन दान्नव मीर दिन हतकट उडदी अपवत्ती वदाल अगलवत्त कैकुन दोल प्रतिराज पिरवेन राज महा विहारय मतुगम श्री सुदर्शनाराम महाविहार यन उभय विहाराधीश्वर महाविहार वांसिक श्यामोपाली महानिकाये श्री कल्याणी सामग्री धर्म महासंघ सभावे अतिगरु महानायक दुरंदर प्रवचन कीर्ति श्री गुणरत्न पिंबुरे उदिताभिधान महानायक माहिमपाणन भांसेट पिनन्मोदन करन हद्दिन धर्मदेशना पिंकम इंसा ओब हम केनेक्म अति गौरवनीय महानायक माहिमपाणन भांसेट अमा महा निवन संपत्तिय साक्षात वित्वाकिन प्रार्थनाविन धर्मश्रवणय कलयुतु विशेषेन्म अद दवसे धर्मदेशनाव संदहा मठ आराधना कले कुमन अरमुनक अनुद यन्नत अपे सोमरतन हामुद्रु पहदिली कला पिमुरे उदित अपे महानायक स्वामी जान भांसे विद्यालंकार आयत निके
විද්‍යාලංකාර මහා පිරිවෙන විශ්වවිද්‍යාලයක් බවට පත් වුණයින් පස්සේ පිරිවෙනේ අධ්‍යන අධ්‍යාපන කටයුතු පවත්වාගෙන ගොස් තිබෙන්නේ දෙමටගොඩ විද්‍යාලංකාර ධර්ම ප්‍රාසාදයේ අපේ මහා නායක මාහිම්පාණන් වහන්සේ උසස් අධ්‍යාපනය සඳහා යොමු වෙලා ඒ කටයුතු සිද්ධ කොට තිබෙන්නේ දෙමඩකොඩ විද්‍යාලංකාර මහා පිරිවෙනේ එවකට වැඩ සිටිය සාහිත්‍ය චක්‍රවර්ති කිරියොත්තුඩේ ශ්‍රී ප්‍රඥා සාර මහා ස්වාමීන් වහන්සේ එවැගේම සාරභවම් පඬිත යක්කඩුවේ ශ්‍රී ප්‍රඥාරාම මහා ස්වාමීන් වහන්සේ වැනි මහා යතිවරයන් වහන්සේලාගේ ආශ්‍රය නිස්රය ලැබෙමින් තමයි උන්වහන්සේ ඒ ධර්මඥානයත් ශික්ෂණයත් වර්ධනය කරගෙන තියෙන්නේ. ඒ නිසා උන්වහන්සේ විද්‍යාලංකාර ආයතනිකේ එවැගේම පිඹුරේ සෝමරත්න අපේ හාමුදුරන් වහන්සේත් විද්‍යාලංකාර මහා පිරිවෙනේ ආදිශ්‍යවරයන් වහන්සේ නමක් එහෙම බලනකොට විද්‍යාලංකාර මහා පිරිවණත් මෙම පතිරාජ පිරිවණත් අතර ළඟ සමීප සම්බන්ධතාවයක් පවතිනවා. අද දවසේ මේ ධර්ම දේශනාව සඳහා නවරදීම වැඩම කරන්නේ වැඩ සිටියා නම් විද්‍යාලංකාර පරිවිනාධිපතිව වැඩ විසූ අපගේ ගුරු දේවෝත්තම ආචාර්ය වැලමිටියාවේ ධර්මකීර්ති ශ්‍රී කුසල ධම්මාභිදාන නායක ස්වාමීන් වහන්සේ උන්වහන්සේ පසුගිය ඔක්තෝබර් මාස 27 වෙනිදා අපවත් වුණ බව අපි කොයි කවුරුත් හොඳට දන්නවා මම මේ ස්ථානයට අති ගෞරවණීය අපේ මහා නායක මාහිම්පාණන් වහන්සේට ගෞරව දක්වන්න වැඩම කළ අවස්ථාවේ අපේ සෝමරතන හාමුදුරුව සිහිපත් කළ ආකාරයට තමයි ධර්මදේශනාව සඳහා ආරාධනා කළේ විද්‍යාලංකාර පිරිවණත් මේ ස්ථානයත් අතර පවතින ඒ සම්බන්ධතාවයේ තහවුරු වීමට සමග අපේ හාමුදුරුව ධර්මදේශනාවට වැඩම කරන්න කියන ආරාධනාව මට කළා ඒ ආරාධනාව මා ඉතාමත්ම කැමැත්තෙන් බාරගත්තා. සාද දවසේ ධර්මදේශනා පින්කමට ආරාධනා කිරීම පිළිබඳව උන්වහන්සේටත් මහා සංඝරත්නයටත් දායකකාරකාදී ඔබ හැමදෙනාටත් පුණ්‍යානුමෝදනාව පළ කරන්න කැමතියි. පින්නතුනි පිඹුරේ උදිත මහානායක මාහිම්පාණන් වහන්සේ රටට ජාතියට ආගම දහමට සම්මා සම්බුද්ධ ශාසනයට මහා මෙහෙවරක් සිද්ධ කළ ඒ වගේම අධ්‍යාපනයට මහා මෙහෙවරක් සිද්ධ කළ යතිවරයන් වහන්සේ නමක් උන්වහන්සේ භික්ෂුව යනු කවරෙක්ද භික්ෂුවගේ කාර්යභාරය කුමක්ද යන්න මනවෙන් තේරුම් අරගෙන අවබෝධ කරගෙන කටයුතු කළ මහතෙර නමක් ලෝතුරා සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ දේශනාව යම් භික්කවේ සීලවන්තෝ පබ්බජිතා ගාමං වා නිගමං වා උපනිස්සාය විහෙරಂತಿ තත්ත මනුස්සා තීහි තානේහි බවුම් පුඤ්ඤං පසවಂತಿ කායේන වාචාය මනසං පින්නතුනි යම් සිල්වත් භික්ෂුවක් යම් ගමක් යම් නියම් ගමක් ඇසුරු කරමින් වැඩ වාසය කරයිද ඒ ගමෙහි මිනිස්සු හිත කය වචනේ යන තුන් දොරින් බොහෝ පින් බොහෝ කුසල් රැස් කර ගන්නවා යන්නයි ලෝතුරා සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ දේශනාව ඉනිසා එවන් සිල්වත්
යතුරුයන් වහන්සේ නමකගේ අසුර ලැබපු ඔබ හැම දෙනාම උන්වහන්සේගේ සංවිධානත්වයෙන් උන්වහන්සේගේ අනුශාසනා උන්වහන්සේගේ අවවාද උන්වහන්සේගේ මඟ පෙන්වීම් යටතේ බොහෝ කුසල් බොහෝ පිං රැස් කරගත්ත පිරිසක් එනිසා උන්වහන්සේගේ අවවාද අනුශාසනා ලබන්ඩ උන්වහන්සේගේ ඇසුර ලබන්ඩ ඔබ වාසනාවන්ත වුණා එනිසා ඔබ බොහෝ පින් රැස් කරගත්ත පිරිසක් පින්වතුනි විශේෂයෙන්ම භික්ෂුන් වහන්සේ නමක් වුණාම රටට දැහැට අධ්‍යාපනයට සම්මා සම්බුද්ධ ශාසනයට මෙහෙයක් සිද්ධ කළ යුතුයි හැබැයි ඒ වගේම ඊටත් වඩා වටිනා කාර්යය තමයි උන්වහන්සේලා පවත්වාගෙන ඒ ආචාර සම්ප්‍රදායන් ඒ ක්‍රියාවන් ඉදිරියට පවත්වාගෙන යන්න පුළුවන් ගෝල පිරිසක් නිර්මාණය කරන එක හදන එක එහෙම කලේ නැත්නම් ඒ භික්ෂුන් වහන්සේගේ භාවිතයෙන් වැඩක් නැහැ එතකොට තමයි මේ සියලු කාර්යයන් ඉස්සරහට මිසිරස යන්නේ අපේ මහා නායක මාහිපාණන් වහන්සේ පිඹුරේ සෝමනාථන් හාමුදුරන් වහන්සේ ප්‍රමුඛ විශාල ශිෂ්‍ය පිරිසක් හදලා තියෙනවා මේ අධ්‍යාපනික ජාතික සමාජික ශාසනික ක්‍රියාවලිය ඉස්සරහට අරගෙන යන්න ඒක තමයි උන්වහන්සේ සිද්ධ කළ සුවිසල්ම මෙහෙවර හැටියට අපි දකින්නේ පින්නතුනි එවැනි යතිවරයන් වහන්සේලාගේ ගුණ අනුස්මරණය කිරීම උන්වහන්සේලා සිහිපත් කිරීම ඉතාමත්ම වටිනා කළගුණ සැලකීමේ කාර්යයක් උන්වහන්සේලා සිහිපත් කරන්න ඕනේ ඒ වගේම යතිවරයන් වහන්සේලා හාමුදුරුවන් වහන්සේලා ආරක්ෂා කරගන්න ඕනේ රැකගන්න ඕනේ මේ සියලු දේවල් පවතින්නේ අපට හාමුදුරුවන් නිසා අපි දන්නවා කිස්තු පුර තුන්වෙනි සියවසේ තමයි මිහිඳු මහරහතන් වහන්සේ මේ ලක්දිවට වැඩම කළේ උන්වහන්සේගේ වැඩම විවත් සමග තමයි අපට භාෂාව ආගම අපේ දර්ශනය කලා ශිල්ප ගෘහ නිර්මාණ කුසිකර්මාන්තය ඇතුළු මේ සියල්ල අපට ලැබුණේ නිසි ලෙස මිහිඳු මහරහතන් වහන්සේගේ ආගමනයත් සමග වැඩම විවත් සමග ඉන්පස්සේ තමයි අපි අරමුණක් ඇතුව පිළිවෙලක් ඇතුව ක්‍රමානුකූලව වැඩ කරන ජාතියක් බවට පත් වුනේ පින්නතුනි එදා උන්වහන්සේගෙන් ලැබුණු ඒ මහා සම්ප්‍රදාය අනුරාධපුර යුගය පොළොන්නරු යුගය දබදෙන යුගයේ පසු කරමින් යුගයෙන් යුගය දීප්තියට ගමන් කරමින් පැමිණියා ඒ සියලු දේවල් සුරක්ෂිත කරමින් ආරක්ෂා කරමින් ඒ කටයුතු සිද්ධ කිරීමේ පුරෝගාමි මෙහෙවර කළේ මහා සංඝරත්නය එදා රජුන් තැනුවේ හාමුදුරුව පන්සලේ තමයි රටට අවශ්‍ය කරන ඒ රජුන් තැනුවේ එදා ඉතිහාසයේ එහෙම තමයි රට පැමිණියේ එහෙම පැමුණු ගමන් මඟ 1505 දී පෘතුගීසින් ආක්‍රමණය ඉන්නතරතුරු ලන්දේසි ආක්‍රමණය ඉන්නතරතුරු ඉංග්‍රීසි ආක්‍රමණය හරහා 1815 මුළු කන්ද උඩරට සාධානියම ඉංග්‍රීසීන්ට යටත් වුණා සම්පූර්ණයෙන් යටත් වුණා ඉන්පස්සේ පින්නතුනේ අපේ සියලු දේවල් අහිමි වෙන්න පටන් ගත්තා පිරිහෙන්න පටන් ගත්තා අපේ ශාසනය පිරිහුණා අපේ ආගම දහම් පිරිහුණා අපේ භාෂාවන් පිරිහුණා අපේ සාහිත්‍ය පිරිහුණා අපේ ඇවතුම් පැවතුම් පිරිහුණා අපේ සිරිත් ත්‍රිත් පිරිහුණා අපේ චාරිත්‍ර වාරිත්‍ර පිරිහුණා අපේ ඇදුම පැලඳුම පවා අපට අහිමි වුණා ඒ වගේ තත්ත්වයක් තමයි එදා ඇති උනේ මෙන්න මේ අපට අහිමි වුණ සියලු දේවල් නැවත නගා හිටෙව්වෙත් නැවත අපට උරුම කර දුන්නේත් භික්ෂුන් වහන්සේ නමක් ඒ තමයි අසර සරණ පින්ඩපාතික වැලිවිට සරණංකර සංඝරාජ හාමුදුරුව
इदा उन्वहांसे पहाल नौनानं उन्वहांसे ए दायरे नगात्तानं पिन्नतुनि अपट मेहम वेहव्यार्तान पवत्वागन यमिन प्रियं पवत्वागन यमिन अपे बौद्ध अध्यापने सिद्ध करमिन मेवागे पिंकम दाम सिद्ध करमिन कटयुतु करंड अवस्थाव सलसे किरवत अपट विश्वास करंड पुलुवंकमक् नै उन्वहांसे गत्त अप्रतिहत धैर्ये अग्रम प्रतिफल देख तमाय विद्योदय महापिरिवणत् विद्यालंकार महापिरिवणत् आरंभ वीम ए हरहा तमाय वर्तमाने तियन बौद्ध अध्यापने विसिरिला पतिरिला तियन्ने अद वेनकोट लंकाव पुरा पिरिवेन 850ක ප්‍රමාණයක් 805ක ප්‍රමාණයක් තියෙනවා ඒ 805ම ආරම්භ වෙලා තියෙන්නේ විද්‍යෝදය මහපිරිවණ විද්‍යාලංකාර මහපිරිවණ කියන මේ මූලස්ථාන දෙක හරහා ඒ නිසා පින්නතුනේ මේ සියලු දේවල් වල ජීවය තමයි මේ සියලු දේවල් වල ශක්තිය තමයි ජාතීය මුරු දේවතාවන් මහා සංග්‍රහත්නේ එහෙමනම් සංග්‍රහත්නේ ආරක්ෂා කර ගැනීම පරම වගකීමක් මහා වගකීමක් වර්තමානයේ වෙනකොට නොඑක ආකාරයෙන් භික්ෂුන් වහන්සේලාට අපහාස කරන්න නිඳා කරන්න චෝදනා කරන්න වැඩපිළිවෙළක් තියෙනවා ඔබම බුද්ධිමත්ව අපේ කල්පනාකාරීව කටයුතු කළ යුතුයි ඒ හරහා අපේ මුදුන් මොල් වලට හර පද්ධතියට පහර ගහණ්ඩයි ඒ කුමන්ත්‍රණකාරී ක්‍රියාවන් ක්‍රියාවන් සිද්ධ වෙන්නේ එතකොට ඒවට අපි අත දුන්නොත් ඒවට අපි සම්බන්ධ වුණොත් අපි නොදැනුවත්වම අපේ වල අපි අපිම කපා ගත්තා වෙනවා ඒ නිසා මේ යුගයේදී අපි ඒවා ගැනත් හොඳ කල්පනාවෙන් විමසිල්ලෙන් කටයුතු කරන්න ඕනේ එහෙම වුණොත් තමයි අපට මේ දක්වා පවත්වාගෙන ආපු අපේ සියලු දේවල් ආරක්ෂා කරගෙන අනාගත પરම්පරාවට බාර දීලා මේ යන්න පුළුවන්කම තියෙන්නේ ඒ නිසා ඔබත් ඊළඟ પરම්පරාවට ඒවට යොමු කරමින් කටයුතු කළ යුතුයි ඒ කාරණා මා සිහිපත් කළේ ඒවා පිළිබඳවත් අවධානයෙන් අපි සිටින්න ඕන නිසා පින්නතුනි අද උදාර පින්කමක් අපේ මහා නායක හාමුදුරන් වහන්සේ වෙනුවෙන් මේ සිද්ධ කරන්නේ පින්නතුනි ගිහි පැවිදි අපි දෙගොල්ලටම පින් අවශ්‍යයි අපි දෙගොල්ලටම පින් අවශ්‍යයි අපේ අරමුණක් තියෙනවා අපේ ප්‍රාර්ථනාවක් තියෙනවා අපේ බලාපොරොත්තුවක් තියෙනවා ඒ තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ගමන් කරලා නිවන් දකින්න එක සසර ගමන අවසන් කරන එක ඒක තමයි අපේ බලාපොරොත්තුව ප්‍රාර්ථනාව පැවිදි ගිහි ඔබ හැම දෙනාගේම පින්නතුනේ ලෝතුරා සම්මා සම්බුදු පියාණන් වහන්සේ ලෝකේ පහළ වෙන්නේ ක්‍රිස්තු පූර්ව 6 වෙනි සියවසේ උන්වහන්සේ ಭಾರತයේ එදා පහළ වෙනකොට අපි කවුරුත් දන්නවා නොයේ ආගම් වලින් ಭಾರತ දේශයේ පිරීලා තිබුණේ ප්‍රධාන වශයෙන්ම 62ක් ආගම් තිබ්බා කියලා දහම් පාසල් ගිය අයත් දන්නවා කවුරුත් පොඩි අයත් දන්නවා නොයේ ප්‍රශ්නේ සමාජය තුල නිර්මාණය වෙලා තිබුණා ඒ ප්‍රශ්න වලට ඒ සමාජයෙන් නොයේ උත්තර විසඳුනොත් හොයාගෙන තිබුණා බුදුහාමුදුරුව පහළ වෙලා ඒ එදා නිර්මාණය වෙලා තිබුණු හැම ප්‍රශ්නයකටම උත්තර හොයන්න ගියේ නැහැ උන්වහන්සේ අවශ්‍ය ප්‍රශ්න වලට පමණයි උත්තර හෙව්වේ පින්නොතන එදා තිබුණ ප්‍රශ්න සස්සතෝ වා ලෝකෝ අසස්සතෝ වා ලෝකෝ ලෝකේ සදාකාලිකද නැද්ද අන්තෝ වා ලෝකෝ අනන්තෝ වා ලෝකෝ ලෝකේට කෙලවරක් තියනවද නැද්ද මෙවැනි නොයේ ප්‍රශ්න තිබුණා බුදුහාමුදුරුව වැඩක් නැති ප්‍රශ්න අව්‍යක්‍රත ප්‍රශ්න තපනීය ප්‍රශ්න හැටියට පැත්තකින් ඇරන් තිබ්බා ඒවට උත්තර හොයන්න ගියේ නැහැ උන්වහන්සේ වැඩක් ඇති ප්‍රශ්න වලට පමණක් උත්තර හෙව්වා පිනතුනේ එදා ප්‍රශ්නයක් තිබුණා අපි හැම කෙනෙක්ම මිනිස්සු හැටියට උත්පත්ති ලැබලා තියෙනවා අපේ ගමන මෙතනින් ආරම්භ වුණ එකක්ද අපි කාටවත් කියන්න පුළුවන්කමක් නැහෙනේ අපිට කියන්න පුළුවන්කමක් නැහැ අපි කවුරුත් දන්නා බුදුහාමුදුරන්ට ත්‍රිවිද්‍යාවක් තිබුණා
උන්වහන්සේට ත්‍රිවිද්‍යාවක් තිබුණා. උන්වහන්සේ ලෝකෝත්තර ඥානයක් ලැබුවානේ. පුබ්බේ නිවාසාර්ථ ඥානය කියලා. ඒ ඥාණයෙන් උන්වහන්සේ අවබෝධ කරගත්තේ කුමක්ද? උන්වහන්සේ අවබෝධ කරගත්තේ අපි හැම දිනාටම පෙර භවයක් තිබුණා කියන එක. අපි හැම කෙනාටම පෙර භවයක් තිබුණා කියන එක. එමන අපවත් වුණු මහා නායක හාමුදුරන් වහන්සේටත් මේ මහා සංඝ රත්නයටත් ඔබ අප කාටත් පෙර භවයක් තිබුණා. එහෙම තිබිලා තමයි මේ එක්තරා නවාතැන් පොළක උත්පත්ති ලබලා සිටින්නේ. එමනම් එහෙම ඇවිල්ලා අපි එක්තරා නවාතැන් පොළක නැවතිලා සිටිනවා. අපි හැම කෙනෙක්ම මෙහෙ යනවා. අපේ මහා නායක හාමුදුරුව අපවත් වුණා. මේ මහා සංඝ රත්නේ අපවත් වෙනවා. ඔබ හැම කෙනෙක්ම මෙහෙ යනවා. කවුරුත් එහෙමයි උත්පත්ති ලැබුණා නම් මෙහෙ යනවා. එහෙමනම් මෙහෙ ගියයන් පස්සේ මේක මෙතනින් අවසන් වෙනවද? තව ප්‍රශ්නයක් තිබුණා. බුදුහාමුදුරුවෝ තවත් ලෝකෝත්තර ඥානයක් ලබා ගත්තා. ඒ තමයි චුතූපපාත කියන ඥානය. චුතිය සහ උත්පත්තිය පිළිබඳව ඥානය. උන්වහන්සේ ඒ ලෝකෝත්තර ඥානයෙන් අවබෝධ කරගත්තේ මිය ගියන් පස්සේ ධර්මාණු ධර්මාවබෝධයෙන් සසර ගමන අවසන් කරලා නැත්නම් කර්මානුරූපව තවත් භවයකට ගමන් කරනවා. තවත් භවයකට ගමන් කරනවා. එහෙමනම් මහා නායක හාමුදුරුවෝ එහෙමයි, ඔබ අපි කවුරුත් එහෙමයි. පින්නතුනේ සසර අපි පෙර ඉඳලා ගමනක් ආවා. නවාතන පුලක නැවතුණා. මිය යනවා ඉපදෙනවා, මිය යනවා ඉපදෙනවා. මේ ගමනට අවසානයක් නැද්ද? බුදුහාමුදුරුවෝ තවත් ලෝකෝත්තර ඥානයක් ලබා ගත්තා. ඒ තමයි ආසවක්කේ ඥානය කියලා කියන්නේ. ආශ්‍රවයන් කෙලස් ප්‍රහීන කළ තැනදී පින්නතුනේ මේ ගමන අවසන් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ තමයි නිවන කියලා කියන්නේ. ඒ තමයි නිවන කියලා කියන්නේ. එහෙමනම් නිවන් දක්නා ජාති දක්වා අපි සංසාරේ ඉස්සරහට ගමන් කරනවා. අපි හැම කෙනෙක්ම දිග ගමනක් ඇවිල්ලා තියෙනවා. එහෙම ඇවිල්ලා තමයි මේ එක්තරා නවාතැන් පොළක ජීවත් වෙන්නේ. අපි හැම කෙනෙක්ම මිය යනවා. හැබැයි අවසන් වෙන්නේ නැහැ. කර්මානුරූපව කරපු හොඳ නරක දෙකේ ප්‍රතිඵලත් එක්ක තවත් භවයකට ගමන් කරනවා. එහෙම දිගට සංසාරේ යනවා. කවදා හරි දවසක කෙලෙස් නැති කරලා ධර්ම අවබෝධ කරලා මේ ගමන අවසන් කරලා නිවන් දැක්ක දාට තමයි පුළුවන්කම තියෙන්නේ. ඒ සදාකාලික සැප ඇති නිවන දැකලා මේ සසර ගමන අවසන් කරන්න. ඒ නිසා අපි හැම කෙනෙකුටම පින් අවශ්‍යයි. සමිය පරලෝක ගියන් පස්සෙත් ඒ අයට අපි පින්කම් සිද්ධ කරලා පින් අනුමෝදන් කරනවා. ජීවත් වෙන්න ඔබ අපි හැම කෙනෙක්ම පින් දාම් සිද්ධ කරලා පින් රැස් කර ගන්නවා. පින්නතුනි පුබ්බේච කත පුඤ්ඤතා අපට පෙර පින් තියෙනවා. පෙර පින් තියෙන නිසා තමයි අපි හැම කෙනෙක්ම බුදුහාමුදුරෝ දේශනා කළේ දුර්ලභංච මනුස්සත්තං මනුස්සාත්මයක් ලබන එක දුර්ලභ ක්‍රියාවක්. දුර්ලභ ක්‍රියාවක් දුර්ලභද නැද්ද කියන එක තේරෙනවා. ලෝකයේ සිටින අනිත් සත්ත්ව කොට්ටාසත් මිනිසුන්ගේ ප්‍රමාණයත් එක්ක අපි නිකමට හිතලා බැලුවොත් එහෙම බලන්නක මිනිස්සු කොයිතරම් අඩු ප්‍රමාණයක් දෙන්නේ. රටක ජනගහනය ගණනය කරලා කියලා තියෙනවා. ලෝක ජනගහනය ගණනය කරලා කියලා තියෙනවා විතරක් නෙවෙයි, සජීවීව අන්තර්ජාලය හරහා අපට පුළුවන්කම තියෙනවා. තප්පරෙන් තප්පරේ ලෝකයේ ජනගහනය වැඩි වෙන ප්‍රමාණය දැනගන්න. ඒ තරම් අල්ප ප්‍රමාණයක් තමයි මිනිස්සු ඉන්නේ. බලන්න කල්පනා කරලා තුඹසක් ගත්තොත් එහෙම වේයෝ ඉන්න ප්‍රමාණය ගණන් කරන්න පුළුවන්කමක් තියෙනවද? හිතන්නවත් පුළුවන්කමක් නැහැනේ. ඒ නිසා දුර්ලභ වූ මනුස්සාත්මයක් ලැබපු අපි මේ වගේ පින්කම් දහම් සිද්ධ කරමින් නිරන්තරයෙන් පිනෙන් ජීවිත පොහොසත් කරගත්තොත් තමයි පුළුවන්කම තියෙන්නේ. පින්නොතුනේ
බලාපොරොත්තුවෙන ඒ නිවන කරා ලේසියෙන් පහසුවෙන් දුක්ඛම් කටලෝලෙන් තොරව සසර ගමන ගමන් කරලා ළඟා වෙන්න යන්න ලබා ගන්න ඒසා අපි නිරන්තරයෙන් පින්කම් දහම් සිද්ධ කර ගන්න ඕනේ පින්නතුනි අද දවසේ මම ධර්ම දේශනාව සඳහා මාතෘකා වශයෙන් යොදා ගත්තේ මජ්ක්‍ධිම නිකායේ මජ්ක්‍ධිම පඤ්ඤාසකේ රට්ඨපාල සූත්‍ර දේශනාවට අයත් ගාථා ධර්මයක් අපේ බුදුහාමුදුරුවෝ පින්නතුනි එක් අවස්ථාවක කුරු ජනපදයේ තුල්ලකොට්ටික කියන නියංගමට වැඩම කරනවා උන්වහන්සේ නියංගමට වැඩම කරලා තියෙනවා කියන ආරංචිය දැනගත්තාම තුල්ලකොට්ටිත කියන ගම මහා බමුණු ගම මහා බමුණු ගම ඒ ගමේ පිරිස කල්පනා කරනවා බුදුහාමුදුරුව බැහැ දකින්න බුදුහාමුදුරුව සමීපයට යන්න අරහත් වූ සම්්‍යක් සම්බුද්ධ වූ බුදුහාමුදුරුව වැඩම කොට තිබෙනවා උන්වහන්සේ බැහැ දකින්න තුල්ලකොට්ටිත නියංගමේ පිරිස කල්පනා කරනවා ඒ පිරිස බුදුහාමුදුරුව බැහැ දකින්න යනවා ගිහිල්ලා සමහරු වන්දනාමාන කරලා එකත් පසක සිටිනවා සමහරු නිස්සබ්දවම ගිහිල්ලා එකත් පසක සිටිනවා මේ ආකාරයෙන් හැම දිනාම බුදුහාමුදුරුව සමීපයට ගමන් කරනවා ඒ ගමේ හිටිය ප්‍රධානම සිටුවරයාගේ පුතා රට්ඨපාල කුමාරයා රට්ඨපාල කුමාරයාත් බුදුහාමුදුරුව සමීපයට යනවා ගිහිල්ලා බුදුහාමුදුරුව සෝදුක් විමසනවා බුදුහාමුදුරුව ධර්ම දේශනා කරනවා බණ අහලා ඉවරලා සියලු දෙනාම ඒ ස්ථානෙන් නික්මිලා යනවා රට්ඨපාල කුමාරයා යන්නේ නැතුව සියලු දෙනා යනකම් එතන බලාගෙන ඉන්නවා සියලු දෙනා පිට වෙලා ගියාට පස්සේ රට්ඨපාල කුමාරයා බුදුහාමුදුරුව සමීපයට ගිහිල්ලා බුදුහාමුදුරුවන්ගෙන් ඉල්ලීමක් කරනවා ස්වාමීනි මේ දහම් මාර්ගයේ ගිහිල්ලා බවසර ගත කරන්න ධර්මයට අනුව ජීවත් වෙන්න ගිහි ගේ ඉඳලා නම් පුළුවන්කමක් නැහැ ඒ නිසා මා පැවිදි කරගන්න කියන ඉල්ලීම බුදුජානන් වහන්සේගෙන් ඉල්ලා හිටිනවා බුදුහාමුදුරුව රට්ඨපාලගෙන් විමසනවා පැවිදි කරන්න දෙමාපියන්ගේ අවසරය තියෙනවද රට්ඨපාල කුමාරයා සඳහන් කරනවා ස්වාමීනි දෙමාපියන්ගේ අවසරය නැන්නේ එමනම් දෙමාපියන්ගේ අවසරයකින් තොරව පැවිදි කරන්න පුළුවන්කමක් නැහැ දෙමාපියන්ගේ අවසරය ලබාගෙන ඉන්න කියලා සඳහන් කරනවා බුදුහාමුදුරුව පින්නතුනේ මේ හාමුදුරු කාටවත් දෙමාපියන්ගේ අවසරයකින් තොරව පැවිදි වෙන්න පුළුවන්කමක් නැහැ අවස්ථාවක් නැහැ අපේ බුදුහාමුදුරුව බුද්ධත්වයට පත් වෙලා කිඹුල්වත් පුරයට වැඩම කළ මුල් අවස්ථාවේ තමයි ඒ නියෝගයේ පැනෙව්වේ මංගල කාරණා තුනක් ඉදලා තිබුණු නන්ද කුමාරයා බුදුහාමුදුරුව සසුන් ගත කළා පැවිදි කළා සුද්ධෝදන මහරජුරවන්ට මහා වේදනාවක් දුකක් දැනුණා රජ පෙළපත ගිනියන්නේ හිටපු නන්ද කුමාරයා පැවිදි කළා හිත හදාගත්තා රාහුල කුමාරයා ඉන්නවනේ රජ පෙළපත ගිනියන්න ඊගව දවසේ දායාද ඉල්ලගෙන අතේ ඉල්ලලා ගියේ රාහුල කුමාරයාත් පැවිදි කළා
මේ ආරංචිය සුද්ධෝදන මහරජුරවන්ට ලැබුණා. සුද්ධෝදන මහරජුරවන්ට මහා දුකක් මහා වේදනාවක් පසුතැවිල්ලක් ඇති වුණා. රජ පෙළපත ගෙනියන්න හිටපු අවසාන බලාපොරොත්තුවත් අහිමි වුණා. සුද්ධෝදන මහරජුරව මහා වීතියට බැහැලා බුදුහාමුදුර හොයාගෙන ගියා. බුදුහාමුදුර හොයාගෙන ගියා. ගිහිලා බුදුහාමුදුර හමුණු තැනදී බුදුහාමුදුරන්ගේ සිරිපතුල් අල්ලලා වැඳලා බුදුහාමුදුරන්ගෙන් එක් ඉල්ලීමක් කළා. පුත්ත ප්‍රේමං බන්තේ චවින් චින්දති චවින් චෙත්වා චම්මං චින්දති චම්මං චෙත්වා මන්සං චින්දති මන්සං චෙත්වා නහාරුං චින්දති නහාරුං චෙත්වා අට්ඨින් චින්දති අට්ඨින් චෙත්වා අට්ඨිමින්ඤං ආබස්සරති. බුදුහාමුදුරුවනේ දෙමව්පියන්ගේ දරුවන් කෙරෙහි තියෙන ආදරය සෙනෙහස බැඳීම ලෙන්ගතුකම මහා පුදුම විදියේ දෙයක්. එය උඩු සම පසාරු කරගෙන යට සම දක්වා දිව යනවා. යට සම පසාරු කරගෙන මස් දක්වා දිව යනවා. මස් පසාරු කරගෙන නහර දක්වා දිව යනවා. නහර පසාරු කරගෙන ඇටකටු දක්වා දිව යනවා. ඇටකටුත් පසාරු කරගෙන ඇට මිදුළු වලට කාවැදලා තියෙන ආදරයක් සෙනෙහසක් දරුවෝ කෙරෙහි දෙමාපියන්ගේ ඒ ආදරය සෙනෙහස. ඒ නිසා දෙමාපියන්ගේ අවසරයකින් තොරව දරුවෝ පැවිදි කරන්න එපා කියලා බුදුහාමුදුරුවන්ගෙන් එදා තමයි සුද්ධෝදන මහරජුරෝ ඉල්ලා හිටියේ. බුදුහාමුදුරෝ ඒ ඉල්ලීමට ඇහුම්කන් දුන්නා. බුදුහාමුදුරෝ ඒ ඉල්ලීම පිළිගත්තා. එදා තමයි නීතියක් පැනවේ බුදුහාමුදුරෝ දෙමාපියන්ගේ අවසරයකින් තොරව දරුවෝ පැවිදි කරන්න එපා කියලා. ඉතින් ඒ නියෝගය රට්ටපාල කුමාරයාටත් බලපෑවා. සා දෙමව්පියන්ගෙන් අවසරය අරන් ඉන්නම් කියලා බුදුහාමුදුරවන්ට ප්‍රකාශ කරලා රට්ටපාල කුමාරයා ගෙදරට ගියා. ගිහලා දෙමව්පියන්ගේ අවසරය ඉල්ලා හිටියා පැවිදි වෙන්න. දෙමාපියෝ කිසිලෙසකින්වත් කැමති වුණේ නැහැ. මෙච්චර ධනය වස්තු සම්පත් තියෙද්දි කුමටද පැවිදි වෙන්නේ? මේ සියලු වස්තු සම්පත් භුක්ති විඳමින් ගිහි ජීවිතේ වාසය කරන්න කියන ඉල්ලීම තමයි දෙමාපියන්ගේ ඉල්ලීම උනේ. ඔබ මිය ගියන් පස්සේ වත් ඔබ අත්තරෙන්න බැරුව සිටින අපි කොහොමද ඔබ ජීවත් ඉන්නකොට ඔබ වස්තරින්නේ? ඔබට පැවිදි වෙන්න අවසර දෙන්නේ ඉස්සා පැවිදි වෙන්න අවසර දෙන්නම බෑ කියන මතය තමයි ඒ දෙමාපියෝ හිටියේ. පැවිදි වෙන්න අවසර දුන්නේ නැහැ. දෙවෙනි අවස්ථාවෙත් රට්ටපාල කුමාරයා මේ ඉල්ලීම කළා. දෙමාපියෝ අවසර දුන්නේම නැහැ. තුන්වෙනි අවස්ථාවෙත් රට්ටපාල කුමාරයා දෙමාපියන්ගෙන් පැවිදි වෙන්න අවසර ඉල්ලුවා. තුන්වෙනි අවස්ථාවෙත් රට්ටපාල කුමාරයාට දෙමාපියන්ගේ අවසරය හම්බුනේ නැහැ. පින්නතුනේ ඒ වෙලාවෙත් රට්ටපාල කුමාරයා එහෙම්මම ඇතිරිල්ලක්වත් නැති පොළොව මත නිදා ගන්නවා. එක්කො පැවිදිවීම නැත්නම් මරණය කියන අදිස්ථානයෙන් දෙමාපියෝ මහත් වූ ප්‍රශ්නයකට මුහුණ දෙනවා. රට්ටපාල කුමාරයා පොළොව මත වැතිරලා ඉන්නවා. ඉන්නතුරු දෙමාපියෝ රට්ටපාල කුමාරයාගේ යාළුවන්ට මතක් කරනවා. රට්ටපාල කුමාරයාට මේ පැහැදිලි කර දෙන ලෙස රට්ටපාල කුමාරයාගේ යාළුවොත් ගිහිල්ලා රට්ටපාල කුමාරයන් ඉල්ලා හිටිනවා. මේ තියෙන වස්තු සම්පත් භුක්ති විඳමින් ජීවත් වෙන්න කියන ඉල්ලීම. ඒ ඉල්ලීමටවත් රට්ටපාල කුමාරයා එකඟ වෙන්නේ නැහැ. යාළුවෝ ගිහිල්ලා දෙමාපියන්ට සඳහන් කරනවා.
मे विधियट अवसर नोदी हिटियो हेम कुमार मेतन मेघिला दकींदवा थंबिने का दकींदवा थंबिने का हेबाई फैविधिंड अवसर दुनोत् हेम फैविधि विलाहरी दकींड पुलवांक लिनवा इन सा फैविधिंड अवसर देंड दिमापियो एक इल्ली मकरनवा फैविधि उना दिमापियो लंगट निरांतरे फैमिनिंदोन के लिए इल्लीम ए अनु रट्टपाल कुमार अट ससुने पैविधि वेंड अवसरे अवस्थाव दिमापियो लबा देनवा ए अनु रट्टपाल कुमार गिहिल्ला बुधुहामुदुरुवंट अवसरे लबुन बव प्रकाश किरीमेन अनतुरुव सबुद्ध शासने पैविधि करनवा पैविधि विलाटिक काले तुल्ल कोट्टित गमे वेडवासे करला सेवैत्नुवर जेतवनारामे बला वेडम करनवा हट्टपाल हामुदुरुव बाउन वडला केटि कलकिन्म जेतवनारामे दे रहत भावेट पत्तिनवा रहत विनवा अन्न इन पस्से रट्टपाल महारहतन वहांसे बुधुहामुदुरुवन्गेन इल्ला हिटिनवा अवसर दिमापियन बेह दकिंड यन्न बुधुहामुदुरुव बलनवा गेदर गिहिल्ला गिहि गिहिट एलेयिद कियला उन्वहांसे दकिनवा रट्टपाल महामुदुरुव केलेस नसला इन्ने एनिसा प्रश्नयक् नै रट्टपाल हामुदुरुवन्ट अवसर देनवा दिमापियो बेह दकिंड यन्न रट्टपाल हामुदुरुव महारहतन वहांसे दिमापियो बेह दकिंड वैडम करनवा दिमापियो बेह दकिंड वैडम करला उन्वहांसे ये तमान के मालिगावट वैडम करनवा वैडम करन कोट पियर अज्जुरु मालिगावे अवुल्लुनु के सकास्करमिन तमा इन्ने हामुदुरु केने वैडम करन वदाकिनवा हंदुला गन्ने रट्टपाल हामुदुरु केला पियराज्जुरु अंटे इबेम कियेवेनवा मेन्न मे वगे मुडु महानो तमाय मगे पिन्वत कुमार अद्गनील महान कले कियला पियराज्जुरु अंटे इबेम कियेवेनवा इबेम कियेवेनवा ट्वसे रट्टपाल महारातन भांसे दकिनवा ज्ञाति दासिया विशिकरंड जमक एरांगेनवा पिट्टु कैल्लक एरांगेनवा विशिकरंड रट्टपाल महारातन वहांसे विमसनवा ओए गिनियान विशिकरंडद विशिकरंड ओ विशिकरंड कीरा विशिकरनवा मगे पात्रेट दांड विशिकरंडेपा नराक्कुनु पिलीनुनु पिट्टु कैल्ला पृथग्जन काटवत खंड पुलुहं विधि एकक् नेवेयि गोपाल्लेकुडवत खंड बेरे एकक् खंड बेरे एकक् हेबाई मे दासिय ऐगिलि अत्पा कटहंड तुनिन हंदुना गन्नवा मे पेमिल्ला तीने रट्टपाल हामुदुरु कियन एक गिहिल्ला मैनियंट सेलकर सिटिनवा रट्टपाल हामुदुरु वेडम कर सिटिन्ने मैनियन गिहिल्ला पियराज्जुरु अंट सेलकर सिटिनवा प्रकाश कन्नवा रट्टपाल हामुदुरु वेडम कर सिटिन बाव एतकोट रट्टपाल महारातन वहांसे अर पिट्टु कैल बित्तेकट हेतु वेला वलंद में सिटिन्ने महाराज्जुरु गिहिल्ला आराधना करनवा
ඔබගේ ගෙට පැමිණෙන්න කියලා රටපාල හාමුදුරුව ප්‍රකාශ කරනවා මට කියලා ගයක් නැහැ මට කියලා ගයක් නැහැ මම පැවිදි වෙලා සිටින්නේ ඔබතුමාගේ ගෙට මම වැඩම කරන්නම් කියලා ගේ තුලට වැඩම කරනවා ආහාර පිළිගන්නണ്ട് සූදානම් වෙනකොට අද දවසට මං ආහාර වළඳලා ඉවරයි ආහාර අවශ්‍ය නැහැ කියලා රට්ටපාල හාමුදුරුව සඳහන් කරනවා ඊට පස්සේ මහරජුරුව පහෝදා දවසේ මාලිගාවේ දානේ සඳහා රට්ටපාල හාමුදුරුවන්ට ආරාධනා කරනවා රට්ටපාල හාමුදුරුව තුස්නීම් භූතව ඒ ආරාධනාව බාර ගන්නවා පිළිගන්නවා පින්නතර රජුරුව දානේ සූදානම් කරනවා වගේම කහවණු ගොඩක් මාලිගාව මැද්දේ ගොඩ ගහනවා කහවණු ගොඩක් ගොඩ ගහනවා ගොඩ ගහලා වස්ත්‍රයකින් වහලා තියෙනවා ඒ වගේම ගිහි කාල භාර්යාවන්ටත් කියනවා සූදානම් වෙලා එන්න රට්ටපාල හාමුදුරුව වෙනවා ඒ අය සූදානම් කරනවා පහෝදා දවසේ රට්ටපාල මහරහතන් වහන්සේ මාලිගාවට වැඩම කරනවා දානේ සඳහා වැඩම කළාම පිය රජුරුව අර කහවණු ගොඩ වහලා තිබුණු වස්ත්‍රය ඉවත් කරනවා ඉවත් කරලා කියනවා මේ ඔබගේ මෑණියන්ගේ වස්තුව මේ මෑණියන්ගේ වස්තුව පමණයි තව පියාණන්ගේ වස්තුව ඇතුළු අප්‍රමාණ වස්තු සම්භාරයක් තියෙනවා මේවා අරගෙන මේවා භුක්ති විඳලා රජසැප විඳිමින්ම පින් කරගන්න පුළුවන් සිවුරු ඇරලා එන්න කියලා ඉල්ලීම රට්ටපාල මහරහතන් වහන්සේත් ඉල්ලීමක් කරනවා උන්වහන්සේ ඉල්ලීමක් කරනවා පිරයතුමනි ඔය කහවණු සියල්ල ගැල්වල පටවගෙන ගිහිල්ලා ගංගානම් ගඟමැදට හලන්න ගඟමැද විසුරවන්න රජුරවන්ට මොනවනම් හිතෙන්නේ ඇද්ද ගිහිල්ලා විසුරවන්න ඒ ඇයි රට්ටපාල මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා ඒ නිසා තමයි දුක සෝකය මේ සියල්ලම ඇති වෙන්නේ දුක සෝකය මේ සියල්ල ඇති වෙන්නේ මෙන්න මේ වනිසා ඊගවට පිය රජුරෝ ඊගව පියවරට යනවා ගිහි කල භාර්යාව ඉස්සරහට යනවා භාර්යාව ගිහිල්ලා රට්ටපාල මහරහතන් වහන්සේ ළඟ වැඳ වැටිලා කියනවා ඔබ පැවිදි වුණේ ඔබ බවසර යදලා තියෙන්නේ අපරත් වඩා ලස්සන ස්ත්‍රී ලබන්නද ඒකටද ඔබ මේ බඹසර යදලා තියෙන්නේ රට්ටපාල මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා සොයිරුවේනේ ඒකට නෙමෙයි මා බඹසර යදලා තියෙන්නේ එහෙම කියනවා සමග ලොකු බලාපොරොත්තු වේ ඇත්තිය හිටිය ඒ පෙරකල භාර්යාව කවදා හරි දවසක රට්ටපාල හාමුදුරුව එයි කියන බලාපොරොත්තුෙන් හිටපුවේ භාර්යාව අපට සොහොයුරුය කියලා කතා කරනවා කියලා සිහිසුන්ව විලා වැටුණා සිහි නැතුව ගියා ඉන්පස්සේ ධර්මකාරණා රහසියක් රට්ටපාල මහරහතන් වහන්සේ දේශනා කරනවා ඉල්ලා හිටිනවා තවත් කරදර නොකොට වද නොදී දානේ පිළිගන්නන්න ඉන්පස්සේ දානේ වළඳලා රට්ටපාල මහරහතන් වහන්සේ මිගාචීර කියන උද්‍යානයට වැඩම කරනවා කෝරෙය්‍ය රජුරවන්ගේ කෝරෙය්‍ය මහරජුරුව
मे बाव धनगण रट्टपाल महाराहतान वहांसे हमुवेंड यानवा रट्टपाल हामुदुरु हमुवेंड यानवा गिहिल्ला कोरे रज्जुरु दान्नवा मे तुल्लकोट्टित गमेहि पोहोसात्म सिटुवरयागे कुमारया तमयि रट्टपाल कियन्ने कियन कारणे कोरे रज्जुरु गिहिल्ला රටපාල මහරහතන් වහන්සේ යමු ප්‍රකාශ කරනවා ස්වාමීනි යමෙක් පැවිදි වෙන්න කාරණා හතරකින් පිරෙහෙන්න ඕනේ කාරණා හතරකින් පිරෙහෙන්න ඕනේ එහෙමනුත් තමයි පැවිදි වෙන්නේ මොනවාද රජුරෝ කියන කාරණා ස්වාමීනි जरावट पत्तु नहम वायसट गिहिल्ल तरुण वी अहिमी उनहम यमा करगंड बेरे उनहम यमा उपयगंड बेरे उनहम वेहसेंड बेरे उनहम मिमे हत्त कारणा निमे मे कोरे रज्जुरो संधान करन कारणा नत्तं एवमे पेविदि वेंड हेतुविन कारणा निमे कोरे रज्जुर प्रकाश करना एहेम उनाम अन्न पेविदि वेंडे खेतुवक के कारणयक जरावट पत्तु नहम वायसट गिहाम तरुण विय नेतु नहम वेहसेंड बेरी उनाम यमक उपयगंड बेरी उनाम अन्न एक खेतुवक पेविदि वेंड कोरे रज्जुर प्रकाश करना देवित कारण मुकाब्द पिन्नतु ने व्याधियट पत्तु नहाम लेडवु नहाम लेडविल असरनु नहाम वेदनावट पत्तु नहाम करकियागन द्याक बैर्यु नहाम असरनु नहाम अन्न देवनी कारण पैविदिवेंद हेतुवेन कोरे रज्जुर प्रकाश करनो देवनी कारणे देवनी पिरिहीम पैविदि वेन्न इगावट कोरे रज्जुरु प्रकाश करनवा स्वामीनी तुंगेनी पिरिहीम तमाय तमंड तियन भवभोग संपत वस्तु संपत अहिमी उनहम तियन देवल नेतिवेल विनाश उनहम महाहित वेदनावा तमगे सियलु देवल अहिमी विला विनाश विला अने इतकोट पेविदि वेंड एक हेतुवक कारणय कोरे राज्जुरु हतरवेनी कारणय हटे संधान करनवा स्वामीनि एवगेम ज्ञातीन न्यायान हितवतुन अहिमी उनाम तमन तन्यु नाम अन्न तवत एक हेतु पैविधि वेन्न महान वेन्न पिनतुर में एत्त हेतु नेवे हाम दुरु तमय होंदटम कायक सा मानसिक शक्तियेन कटयुतु करन पिरिस कोरे रज्जुरु में रट्टपाल हाम दुरु अंट प्रकाश करनो एक लखीन कौरे रज्जुर्व स्वामीनी उपहांसे तरुण विय इक्मे जरावट पत्लाज्ञ इवागे स्वामीनी उपहांसे व्याधियट पत्ला लेड रोग हदिला हेमासरण विलाज्ञ इवागे स्वामीनी ओब वहां से ज्ञाति अहिमिवेला नै दयायो दिमाव प्यो नैतु हिमासरण विला नैगे स्वामीनी ओब वहां से दनय वस्तु संपत अहिमिवेला एवं नैति वेला इवागे पिरीहिलत नैब वहां से ओ नरम वस्तु संपत
ධනය තියෙනවා ජීවත් වෙන්න එමුනම් මේ සියලු සම්පත් යද්දි ඒ වගේම පිරිහීමට ලක් නොවි ඒ ඔබ වහන්සේ පැවිදි වුනේ කියන කාරණය කෝරේ රජුරෝ විමසනවා රටපාල හාමුදුරුව ප්‍රකාශ කරනවා මහරජතුමනි පැවිදි වෙන්න එකක්වත් හේතු කාරණා නොවේ සියල්ල දත් සියල්ල අවබෝධ කරගත් ලෞතුරා සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ඉතාමත්ම වටිනා ධර්ම කාරණා හතරක් මං ශ්‍රවණය කළා මං ඇහුවා අන්නේ ධර්ම කාරණා හතර අහලා පැහැදිලා තමයි මං පැවිදි වුණේ කියලා රට්ටපාල මහරහතන් වහන්සේ ප්‍රකාශ කළා කෝරේ රජුරෝ විමසනවා එච්චර වටිනා කියන ධර්ම කාරණා හතර මොනවද ස්වාමීනි එච්චර පැහැදිලා පැවිදි වෙන්න තරම් වටිනා ධර්ම කාරණා මොනවද රට්ටපාල මහරහතන් වහන්සේ දේශනා කරනවා මහරජතුමනි පළවෙනි ධර්ම කාරණේ තමයි උපනීයති ලෝකෝ අද්දුවෝ උපනීයති ලෝකෝ අද්දුවෝ මේ ලෝකය මේ සත්වයා ජරා මරණ දෙක කරා ඇදගෙන යනවා ජරා මරණ දෙක කරා ඇදගෙන යනවා කෝරේ රජුරෝ විමසනවා ඒ කොහොමද ස්වාමීනි එහෙම කියන්නේ කොහොමද සත්වයා ජරා මරණ දෙක කරා ඇදගෙන යන්නේ කොහොමද එහෙම කියන්නේ රට්ටපාල හාමුදුරුව විමසනවා රජතුමනි ඔබට තරුණ කාලයක් තිබුණද තිබුණා ස්වාමීනි මට තරුණ කාලයක් ඔබ අවුරුදු 20 වයස වගේ කොහොමද ස්වාමිනී විස්සේ වයසේදී මට හොඳට සවිසක්තිය තිබුණා මට හොඳට දුනු ශිල්ප පුළුවන් මට හොඳට කඩු ශිල්ප පුළුවන් මට හොඳට සටන් කරන්න පුළුවන් මට හොඳට සතුරු පරාජය කරන්න පුළුවන් මට හොඳ හයියක් ශක්තියක් තිබුණා ඒ හැමදේම මට හොඳට තිබුණා අවුරුදු 20 කාලෙදී महाराज तुमने देंगो बतुमाड़ पुलवांद ए विश्वे वायसे हिटिया वागे ए आकारें दुन सिल्प दाक्वांद काडु सिल्प दाक्वांद साटान करांद उबट पुलवांद अने स्वामीने मट देंगे एकाक्वब्बे देंबां असूविन वी पसुवाने मगे पादय हितला दुर्वल දරාවට මරණයට ඇදගෙන ගිහිල්ලා පින්නතුනේ කල්පනා කරන්නකො අපටත් ඒ දේ නෙවෙයිද වෙන්නේ අපවත්තුන මහා නායක හැමදෙරට ඒ දේනේ උනේ ජරාව මරණය විසින්නේ ඇදගෙන ගියේ අපි කාටත් ඒ දේ තමයි වෙන්නේ අපි ජරාව මරණයට ඇදගෙන යනවා බලන්න කල්පනා කරලා ටිකෙන් ටික ටිකෙන් ටික ටිකෙන් ටික අපි වයසට ගිහිල්ලා නේද ටිකෙන් ටික ටිකෙන් ටික ටිකෙන් ටික අපි මරණයට ලං වෙලා නේද බලන්නකෝ ජරාවට මරණයට ලං වෙලා නැද්ද කියලා සමහර ලාට කොච්චර වෙනස් වෙලාද අපි සමහර ලාට ධර්ම ශ්‍රවණය කරන්න ආවහම ධර්මශාලාවේ තියෙන කණුවක් තමයි තෝරගන්න හේතු වෙන්නේ එහෙම නැත්නම් විත්තිය තමයි තෝරගන්න හේතු වෙන්නේ මොකද
නැකිද ගන්න අමාරුයි වේදනයි කොන්දේ අමාරුව අපි ජරාවට පත් වෙලා අපි මරණයට ඇදගෙන ගිහිල්ලා අපරෙට නොතේරීම අපි මරණයට ඇදගෙන ගිහිල්ලා අපි කවුරුත් දන්නවා අපි අහලා තියෙනවා ඇලෙක්සැන්ඩර් මහා අධිරාජ්‍යයා අහලා තියෙනවා ඇලෙක්සැන්ඩර් මහා අධිරාජ්‍යයා තුර්කියෙන් පටන්ගෙන ආක්‍රමණය කරගෙන ආක්‍රමණය කරගෙන ඉරාක්ව ආක්‍රමණය කළා ඉරානය ආක්‍රමණය කළා ඉන්දියාවට ආවා ඉන්දියාවේ පංජාබ් ප්‍රාන්තයට තමයි ආවේ පංජාබ් ප්‍රාන්තයට ඇවිල්ලා භික්ෂුන් වහන්සේ නමක් මුණ ගැහෙනවා හාම්දුරු ඇලෙක්සැන්ඩර් මහරජුරුවන්ගෙන් එක ප්‍රශ්නයක් අහනවා මහරජතුමනි බමුණු ලෝකයේ ආක්‍රමණය කරගෙන යනවා ඔබ සියල්ල ඔබේ ග්‍රහණයට ගන්නවා ඔය අත්පත් කරගන්න වස්තු සම්පත් භුක්ති විඳින්න ඔබ අවුරුදු කීයක් නම් ජීවත් වෙන්න ඕනද බොය ජීවත් වෙන කාලේ ප්‍රමාණවත්ද මේ සියල්ල භුක්ති විඳින්න රජුරෝ කිසිම උත්තරයක් දෙන්නේ නැහැ රජුරෝ අහපව හැරෙනවා අහපව හැරිලා රජුරෝ පිටත් වෙනවා අහපව හැරලා යද්දි රජුරෝ බැබිලෝනියාවෙත් තමයි මිය පරලෝ යන්නේ අභා ප්‍රාප්ත වෙන්නේ ඒට කලින් රජුරෝ ඉල්ලීම් තුනක් කරනවා තමන්ගේ ළඟම ඇමතිවරුන්ගෙන් ඉ මොනවද ඉල්ලීම් තුන මම මිය පරලෝ ගියාම මේ රටේ ප්‍රධානම වෛද්‍යවරුන්ගේ කර්මතින් මගේ දේහය රැගෙන යන්න ඕනේ පළවෙනි ඉල්ලීම ඒ මොකටද මොන තරම් දක්ෂ වෛද්‍යවරු හිටියත් මහා ඇලෙක්සැන්ඩර් රජුවත් මරණයෙන් ගලව ගන්න බෑ මරණයෙන් බේර ගන්න බෑ කියන එක ලෝකෙට පේන්න දක්ෂම වෛද්‍යවරුන්ගේ කර්මතින් දේහය අරන් යන්න කිව්වා දෙවන ඉල්ලීම ඇලෙක්සැන්ඩර් මහරජුරෝ ඉල්ලුවා මොකක්ද මගේ දේහේ බහලන පෙට්ටිය දේහ වහන්න කිව්වා අත් දෙක එලියට හිටින්න ඒ මොකටද මේ ඇලෙක්සැන්ඩර් ආවෙත් හිස්සතින් යන්නේ තිස්සතින් කියන එක ලෝකෙට පේන්න මිනිසුන්ට පේන්න තුන්වෙනි ඉල්ලීම ඇලෙක්සැන්ඩර් මහරජුරෝ කළායේ මොකක්ද පින්නතුනේ මගේ දේහය අරන්ගෙන පාරේ මට ආйти සියලු දේවල් විසිරවන්න කිව්වා දමන්න කිව්වා ඒ මොකටද කිසිම දෙයක් මේ ඇලෙක්සැන්ඩර් ගෙනියනකොට ගෙනියන්නේ නැහැ ඒ වගේම අපි කවුරුවත් මැරිලා යනකොට අරන් යන්නේ නැහැ කියන එක ලෝකෙට පේන්න ඇලෙක්සැන්ඩර් මහරජුරුව මේ ඉල්ලින් තුන කළා ඒකෙන් පේන්නේ ඇලෙක්සැන්ඩර් මහරජුරුව එදා අවසාන දහම විශ්වාස කළා අපි කිසිවක් කිසි දෙයක් ගෙනියන්නේ නැහැ නිසා අපි හැම කෙනෙක්ම මේ සත්වයා ජරාව මරණය කරා උපනීයත කියන්නේ අරගෙන යනවා ජරාව මරණය කරා අරගෙන යනවා ඉතින් කෝරේ මහරජුරෝ කිව්වා ඒ ධර්ම කාරණය නම් හරිම අසිරිමත් හරිම අద్భుතයි හරිම අద్భుතයි පුදුම ධර්ම කාරණයක් කියලා කෝරේ මහරජුරෝ කිව්වා පිනොත දෙවනි ධර්ම කාරණය තමයි රට්ටපාල මහරහතන් වහන්සේ කෝරේ රජුරවන්ට ප්‍රකාශ කළා අත්තානෝ ලෝකෝ අනබිස්සරෝ මේ ලෝකයේ මේ සත්වෙන්ට කිසිම පිළිසරණක් නැහැ ලෝකයා අසරණයි ලෝකයා අසරණයි අත්තානෝ ලෝකෝ අනබිස්සරෝ ලෝකයා අසරණයි මහරජුරු වහනවා කොහොම ස්වාමීනි එහෙම අසරණයි කියලා කියන්නේ මට අස්වරේන සේනා
ඇත්සේනා පාවලසේනා මේ සියල්ල මට තියෙනවා ඥාතින් ඉන්නවා මැතියම තුරු ඉන්නවා කොහොමද අසරණයි කියලා කියන්නේ ඔබ වහන්සේ රටපාල හාම්දුරු විමසනවා මහරජතුමනි ඔබට අසනීපයක් එහෙම හැදිලා නැද්ද හැදෙන්නේ නැද්ද අනේ ස්වාමීනි මට හොඳ කරන්න බැරි වාතමාරුවක් තියෙනවා ඒක හැදුනම හරිම අමාරුයි හරිම වේදනයි මගේ ඥාතීන් මගේ හිතවතුන් මගේ ළඟ වට කරගෙන ඉන්නවා වට කරගෙන කෝරේ රජුරුව මේ අමාරුවෙන් කලුරිය කළයි කරයි මිය යයි කියලා බලාගෙන ඉන්නවා ස්වාමීන් ස්වාමීනි කියලා රජුරුව ප්‍රකාශ කරනවා රටපාල හාමුදුරුව විමසනවා මහරජතුමනි මේ වෙලාවට බුදුමණ්ඩ මහ වේදනාවක් එනවා වටේ පිරිසත් බලාගෙන ඉන්නවා ඔබතුමන්ට පුළුවන්කමක් තියෙනවද ඒ වේදනාවෙන් ටිකක් ඒ ඥාතියින්ට ළඟ ඉන්න අයට දෙන්න බෙදා ගන්න අනේ මට මේ වේදනාව තනියෙන් විඳ ගන්න බෑ මේක බෙදාගෙන විඳගමු කියලා කොටසක් දෙන්න ඔබතුමාට පුළුවන්කම තියෙනවද ඒ වේදනාව අඩු කර ගන්න පුළුවන් දෙයක් බෙදාගෙන අනේ ස්වාමීනි එහෙම පුළුවන්කමක් නෑ ඒ වේදනාව මම තනියෙන්ම විඳ ගන්නවා කාටවත් දෙන්න පුළුවන්කමක් නෑ මේ වේදනාව මමමයි විඳින්නේ එහෙම තමයි පින්නතුනේ අපිට වේදනාවක් ආවහම අපල ලෙඩ දුකක් ඇදුනහම දෙමාපියෝ අතර ඥාතීන් අතර බෙදා ගන්න පුළුවන්කමක් තියෙනවද කොහොමවත් බෙදා ගන්න පුළුවන්කමක් නෑනේ අපි අපිව විඳින්න ඕනනේ ඒ නිසා අපි අසරණයි අත්තානෝ ලෝකෝ අනබිස්සරෝ ලෝකය අසරණයි පිළිසරණක් නෑ සාපිම විඳ ගන්න ඕනේ සමහරව බලන් ඉන්නවා මේ යන්න ලං වුණාම කැමති අනේ දරුවෝ ටිකවත් මගේ වටේට වෙලා ඉන්නවා නම් කියලා හරි කැමති හැබැයි එහෙම හිටියා කියලා දරුවන්ට පුළුවන්කම තියෙනවද කෙනෙක් යන තැන වළක්වා ගන්න හතර අපායට යනවා නම් අනේ අපායට යන්න එපා කියලා එකේ මුදුව ගන්න පුළුවන්ද තවත් කොහෙට හරි යනවා නම් අල්ලගත්ත හැකිද යන්න එපා කියලා පින්නතුනි ලැබිලා තියෙන දරුවෝ පවා తాවකාලිකව ලැබිලා තියෙන්නේ දෙමව්පියෝත් తాවකාලිකව ලැබිලා තියෙන්නේ එනිසා අපි හැම කෙනෙක්ම ශරීර මාරු කරමින් යන ගමනක් යන්නේ අපේ හිත අරගෙන මෙතනින් යනවා තවත් ශරීරයක් අපි අල්ල ගන්නවා තවත් ශරීරයක් අපි අල්ල ගන්නවා ශරීර මාරු කරමින් මේ සංසාර අපි යන්නේ ඉස්සරහට ඒ නිසා මේ ලැබිලා තියෙන සියලු දේවල් తాවකාලිකව ලැබුණු දේවල් ඒ නිසා අපි හැම කෙනෙක්ම අසරණයි අත්තායි අත්තනෝ නාතෝ තමන්ට තමන්ගේ පිහිට පමණයි වෙන කිසි පිහිටක් නැහැ තිකෝරයේ මහරජුරෝ ප්‍රකාශ කරනවා ස්වාමීනි හරිම අසිරිමත් ඒ ධර්ම කාරණය හරිම අද්භූතයි හරිම සත්‍යයි ස්වාමීනි ඒ ධර්ම කාරණය කියලා කෝරිය මහරජු ප්‍රකාශ කරනවා ඊළඟට තුන්වෙනි කාරණය රට්ටපාල මහරහතන් වහන්සේ රජුවන් ප්‍රකාශ කරනවා තුන්වෙනි කාරණය අස්සකෝ ලෝකෝ සබ්බම් පහාය ගමනියම් රජතුමනි අපි අපේ කියලා තියාගෙන ඉන්න සියලු දේවල් අපි අත්හැරලා අපිට යන්න වෙනවා කිසිම දෙයක් අපි අරන් යන්නේ නැහැ මහා නායකවරු අපවත් වුණා භෞතික දේවල් කිසි දෙයක් අරන් ගියේ නැහැ සියලු දේවල් දාලා අපිට යන්න වෙනවා අස්සකෝ ලෝකෝ සබ්බම් පහාය ගමනියම් පින්නතුනි ඒ දේ වඩා පහවුරු වෙන කාලයක යුගයක තමයි අපි මේ ජීවත් වෙන්නේ කොරෝනාව සංගතයත් එක්ක
මොනතරම් බල පුලුවන්කාරකම් තිබ්බත් මොනතරම් තත්ත්ව තනතුරු තිබ්බත් මොනතරම් මිල මුදල් තිබ්බත් මොනතරම් වස්තු සම්පත් තිබ්බත් කල්පනා කරලා බලන්නකෝ මේ කොරෝනා එවැනි ප්‍රබල ජීවිත කොච්චරනම් අරන් ගියාද පුලුවන් වුණාද ඒ වගේම බේරගන්න ඒ අයිට පුලුවන් වුණාද ඒ වස්තු සම්පත් අරගෙන යන්න ඒ කිසි දෙයක් අරගෙන යන්න පුළුවන් කමක් නැහැ එහෙමනම් අපි අරගෙන යන්න පුළුවන් දේවල් නිරන්තරයෙන් එක් රැස් කරගන්න ඕනේ ඉතින් අපි මහා නායක හාමුදුරුවෝ අරගෙන යන්න පුළුවන් විදිහේ බොහෝ දේවල් ඒක රාශි කරගත්තා ඒ වාරන් උන්වහන්සේ වැඩම කළා හැබැයි බෞතුක එක් කරගත්තු සිගිරු දේවල් තියලා අපි හැම දිනමත් එහෙමයි අස්සකෝ ලෝකෝ සබ්බම් පහය ගමනියම් අපි සියලු දෙනා සියල්ල දාලා යන්නේ එනිසා මහරජුරුවන්ගේ උත්විමසුවා ඔබතුමා මිය යනකොට මේ සියලු දේවල් අරගෙන යනවද කර්මානු රූපව තවත් බබේකට ගමන් කරනවා හැරෙන්න අනේ ස්වාමීනි ඔව් මේ හරි හම්බ කරලා තියෙන දේවල් මම කොහොම ගෙනියන්නද එව්ව මට ගෙනියන්න පුළුවන්කමක් නැහැ ඒ සියල්ල මම දාලා තමයි යන්නේ ඒව ගෙනියන්න පුළුවන්කමක් නැහැ අනේ ස්වාමීනි මේ ධර්ම කාරණේ නම් හරිම අසිරිමත් හරිම අద్భుතයි සත්‍යක්මයි ස්වාමීනි කියලා කෝරේ රජුරුව ප්‍රකාශ කරනවා පිනතුනේ ඊගාවට රටපාල ආමුද්‍රෝ හතරවෙනි කාරණේ හැටියට මහරජුරුවන්ට ප්‍රකාශ කරනවා ඌනෝ ලෝකෝ අතිත්තෝ තණ්හා දාසෝ මේ ලෝකයේ ඌණයි කියන්නේ මදි කියන එක කොච්චර තිබ්බත් මදි අතෘප්ති කරයි තෘප්තියක් නැහැ සැනසීමක් නැහැ කොච්චර ලැබුණත් බලන්නක ඇතිවීමක් තියෙනවද කියලා ඇතිවීමක් නැහනේ කොච්චර ලැබුණත් ඇතිවීමක් නැහැ අතෘප්ති කරයි ඌණයි මදි මහරජතුමනි ඔබතුමාට कोई हरि प्रदेश अहवल तेन हेम संपतात्मतिन हेम संपति आड्यो राज्यक्तन अखिल मुखदरा स्वामी मम मगे मुन शक्ति योदोवल सटंकल ये राज्य मगे अधिपति पत्कर ईसा पिन्नि क्वच्चर तिब्बत मंदि සියක් අම්මනෝ 200ක් ලබන්න උත්සාහ කරන්නේ 200ක් අම්මනෝ 300ක් හොයන්න ජීවත් වෙනකොට හරි හම්බ කරන්න හැබැයි තණ්හාවේ 16 බවට පත් නොවේ තණ්හාවේ 16 කියලා කියන්නේ ඇයි තණ්හාව විසින්නම් අපි මෙහෙවන්නේ අපි හසුරවන්නේ අපි තණ්හාවේ 16 අපි තණ්හාවේ 16 වෙන නිසා අපි හැම කෙනෙක්ම අප්‍රුප්ති කරයි කොච්චර ලැබුණත් මදි කියන තැන තමයි අපි ඉන්නේ එසා තණ්හාවේ දාසිය බවට පත්ලා ඉන්න එකක් අපිට පුළුවන්කමක් නැහැ මේ සසර ගමන අවසන් කරන්න එහෙමනම් පින්නතුනි කෝරේ මහරජුරු ප්‍රකාශ කරනවා ස්වාමීනි මේ ධර්මකාරණේ හරිම අසරිමත් අద్భుතයි සත්‍යඥයි ස්වාමීනි කියලා කෝරිය මහරජුරුව ප්‍රකාශ කරනවා පින්නතුනි එනිසා ලෝකේ නිරන්තරයෙන් ලෝකයා නිරන්තරයෙන් ජරාව මරණය කරා ඈදගෙන යනවා එවැගේම ලෝකයා තපිලිසරණක් නැ ආසරණයි ලෝකයා හරියම්ම කරන කිසි දෙයක් අරන් යන්නේ නැහැ ඔක්කොම දාලා යන්නේ සා ඒ වගේ අත්මි දෙන්න නම් තණ්හාවේ දාසය නොවේ අපි සියලු දෙනා කටයුතු කළ යුතුයි පින්නුතුරි අපි හැම කෙනෙක්ම ජීවිතේ නැවති කතා පොතක් ලියමින් තමයි යන්නේ දවසින් දවස දවසින් දවස ජීවිතේ නැවති කතා පොතේ පිටුවෙන් පිටුව අපි ලියනවා ජීවිතේ නැමෙති කතාපතේ අපි පිටුවෙන් පිටුව ලියනවා මෙන්න මේ ජීවිත කතාපත
අපි දවසක මේ සමාජය තුල ඉතුරු කරලා තමයි මේ යන්නේ අපි මිය ගිහිල්ලා මහපොළොවට පස් වෙනවා අලු දූවිලි වෙනවා හැබැයි අපි ලියලා ඉතුරු කරලා යන ජීවිත කතා පොත ඊළඟ පරම්පරාව පරිශීලනය කරනවා කියවනවා ඊළඟ පරම්පරාවේ කතා පොත පරිශීලනය කරනකොට ඒ කතා පොතේ පිටුවෙන් පිටුව තියෙන්නේ වැඩකට නැති දේවල් නම් ආදර්ශ සම්පන්න නොවන දේවල් නම් නොගත යුතු දේවල් නම් ඒ ජීවිත කතා පොතෙන් වැඩක් නැහැ ඒ ජීවිතයෙන් වැඩක් නැහැ එමනම් පින්නතුනි අපි ඉතුරු කරලා යන ජීවිත කතා පොත කියවනකොට ඒ කතා පොතේ තියෙන දේවල් සාරවත් දේවල් නම් හරවත් දේවල් නම් ආදර්ශ සම්පන්න දේවල් නම් ජීවිතයට එක්කර ගන්න පුළුවන් විදිහේ දේවල් නම් වටිනා කියන දේවල් නම් ඒ ජීවිත කතා පොත වටිනවා ඒ ජීවිතේ වටිනවා එමනම් අපේ මහා නායක මාහිම්පාණන් වහන්සේ ඉතාමත්ම වටිනා කියන जीवित कथा पुत लियल ये जीवित कथा पुत मे सामजी इतर कल्लतम अपी वदाले ये जीवित कथा पुत कियवल ये जीवित कथा पुत आदर्श अरगन ये जीवित कथा पुते वटिना देवलतम की जीवित वर्ट इकतकुटगन ये हाम गमन करपु ये महा यदिवर मार्गे दिग गमन किरे मे वग कीम मे शिष्य हामदुरान वहांसेलाट तिबेनवा ये मार्गे गमन किरीम चाउन वहांसे अववाद अनुशासना लबल गुण नुण दिवन करगणतीन उब वहांसेला ये गमन मार्गे गमन करनवा कियन विश्वास अपट इतामत मोहदीन तीयनवा इवागे मे महानायक माहिम्पाणन वहांसे अववाद अनुशासना लबपु दायकारकादी उभहमदिनेक्म तमन जीवित उन्वहांसे अववाद अनुशासना हदवते त्यंपात करगन देहम जीवित बावड़ पात करगन होदिम में समाजे कटयुद करमीन निरांतर पिंकाम धामल यदेमीन मिलो परलो देलव जीवित यहा पात करगन निमत्तमाई उन्वहांसे करन एकम गौरवे उन्वहांसे दक्पन एकम उपहारे सा मीट वड़ा मा धर्मदेशना पैवतीन मट बलापुरुत्वेन काल विलावे हटियट धर्म कारणा कि इतामत्म खेटियन सा कच्चा करंड युदागत सा मे विलावेदि मे उदार धर्मदेशनावे आर संसेन अपवत्वी वदाल महानायक माहिम्पाणन भांसे तत् अपवत्वी वदाल हामदुरान भांसे लाटत पैविदगी उभयमदनाटत अमा महानिवान संपत्ति पिनिस हेतु वेवा वासना वेवा किल कवरु साधु किल प्रार्थना करन्न अपवत्वी वदाल स्यम महानिकाये श्री कल्याणी सामग्री धर्म महासंघ सभावे अतिगरु महानायक दुरांदर प्रवचन कीर्ति श्री गुणरत्नाभिधान श्रीमत् महानायक माहिम्पाणन वहांसे विनुवेन सद्दिन मतक धर्म देशनाव देशना किरीम सदहा वेडमकोट वदाल खेलनीय विद्यालंकार महापिरुवेन पति परिवेनाध्यक्षक राजकीय पंडित वेलमिटियावे ज्ञानरत्न महास्वामींद्रियन वहांसेट अभी पुण्यानुमोदना करणवा मे मुहूर्ते अपकेरे करुणा वियुक्त वेडमवला इताम मना विचित्र धाम देशनावाक देशना करला अपकेरे करुणा वियुक्त महानायक माहिम्पाणन वहांसे उदेसा पुण्यानुमोदनावान प्रवत्तीम पिलिबंदु सेसेम ज्ञान रतन महास्वामींद्रियन वहांसेट चिरात्कालयक लोससुन वेडवडन्नट निदुक निरोगी सुपद्भावय कायिक मानसिक शक्ति उदावेवा नुहांसेटात देवियंटात अपसैम दिनाटात उतुम्मु निवनिन सनसीम पिनिसम वंदनीय श्रीमत् महानायक माहिम्पाणन वहांसेटात मे कुसल शक्तिय निवन सुव पिनिसम
හේතු වාසනාම් වේවා සාදු සාදු සාදු